මම උඹව මගේ යාළුකමින් අයින් කරන්න තීරණය කළා. ඒ මොකෝ? උඹ යාළුකමකට හරින එකෙක් නෙමෙයි. තොපි වගේ උන් පොල් පිත්තකින් වුණත් කපා ගන්න පුළුවන්. ඇයි? එහෙම කියන්නේ ඇයි? ඔයාට මගෙන් මොකද්ද වෙච්ච වැරද්ද? වැරද්ද? යකෝ උඹ මට කොහමද කියලා තිබ්බේ? මං උඹේ ඕන දෙයකට උඹේ ළඟින්ම ඉන්නවා. මං උඹේ හෙවණැල්ල වගේ උඹත් එක්ක ඉන්නවා. අරකයි මේකයි බයිලා ගොඩයි. ඉතින් මේ ඉන්නේ හෙවණැල්ල වගේ මං ඉන්නේ නැද්ද දැන්? ඈ? අනේ නිකන් පලයන්ඩෝ යන්න. තොට මතකද එදා සංගීතේ? පහතරට බෙෂියර්ස් බෑන්ඩ් එක ගැව්වේ මතකයි. ආ එදා තමා. උඹට මතකද එදා මට කොල්ලෝ හතක් විතර වට කරගෙන නෙළුවා. මතකයි ඒවා මතක වෙනවද? ඔයාට දුන්නා දීමනාවක් මම හිතුවා මැරුණයි කියලා හොඳේ මං බය වෙලා හිටියේ. උඹට ඒවා හොඳට මතකයිනේ. ඈ පරයෝ. ඕන දෙයකට මගේ ළඟින් මගේ හෙවණැල්ල වගේ ඉන්නවා කිව්වොත් තෝ කොහෙද ඒ වෙලේ හිටියේ? යකෝ එදා සංගීතෙ තිබ්බේ මල රෑනේ. ඉතින් රෑට කොහෙද බූරුව හෙවණැලි? හැවටුනේ මම.